ආයුබෝවන් අඩුවටිඩම් YouTube channel එකට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලගෙත් ඕනිම ඉඩමක් විකුණ ගන්න, හිතේ තියෙන ඉඩම මිලදී ගන්න. අඩුවටිඩම් YouTube channel එක subscribe කරලා තියාගන්න. අද අපි යන්නේ අවිස්සාවෙල්ල ප්‍රදේශයේ තියෙන නිවසක් සහිත ඉඩමක් බලන්න. මේ ඉඩමට purchase 20ක් තියෙනවා. ඒ වගේම නිවස පසුපස බෝඩිම් කාමරයක්ද තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට අමතර ආදායමක් උපය ගන්නත් පුළුවන්. මේ නිවසට නිදන කාමර 3ක්, කුස්සියක්, টয়ලට් එකක් සහ නාන කාමරයක් තියෙනවා. තැනිතලා ඉඩමක්. තැඹිලි ගස් 4ක්, පොල් ගහක්, අඹ ගස් 2ක් සහ අනෝද ගස් 4ක් තියෙනවා. ඉතින් මේ වටිනා නිවස අවිස්සාවෙල්ල කොළඹ පාරේ ඉඳලා කිලෝමීටර 1ක් දුරින් තමයි තියෙන්නේ. රෝහල්, බැංකු, ඒ වගේම අනෙකුත් පහසුකම් වලට ඔයාලට මේ ඉඩමේ ඉඳලා ඉක්මනින් ළඟා වෙන්න පුළුවන්. මේ වටිනා නිවස මිල කියන්නේ ලක්ෂ 50ක් කියලා. ඒ වගේම මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ දැන්ම මෙන්න මේ තිරේ දිස්වන අංකයට දුරකථන ඇමතුමක් දෙන්න. 071 30 72 518 071 30 72 518